Hi everyone. අද දවසේ පාඩමින් මම ඔයාලට කියලා දෙන්නේ unless essential අත්‍යවශ්‍ය නැත්නම් ඔයාගේ කතාව ලස්සන කරන මේ ෆ්‍රේස් එක ඉගෙන ගන්න සූදානම් වෙන්න. ඔයා තාමත් මගේ channel එක නරඹන්නේ subscribe කරලා නෙවෙයි නම් subscribe කරලම වැඩේ පටන් ගමු. You don't go out unless essential. ඔයා එළියට යන්න එපා අත්‍යවශ්‍ය නැත්නම්. දරුවෙකුට දෙමව්පියෙක් අවවාදයක් දෙනවා. ඔයා එළියට යන්න එපා අත්‍යවශ්‍ය නැත්නම්. You don't go out unless essential. You don't go to work tomorrow unless essential. ඔයා හෙට වැඩට යන්න එපා අත්‍යවශ්‍ය නැත්නම්. You don't go to work tomorrow unless essential. You need not call me unless essential. ඔයා මට කෝල් කරන්න අවශ්‍ය නැහැ අත්‍යවශ්‍ය නැත්නම්. You need not call me unless essential. මේකේ තව අර්ථයක් තියෙනවා. දුරකථනයෙන් අමතනවට විතරක් නෙවෙයි කෝල් කියන්නේ අඬ ගහනවටත් කියනවා. එතකොට මේකේ සැඟවුණු අනිත් අර්ථය තමයි you need not call me. ඔයා මට අඬ ගහන්න අවශ්‍ය නැහැ unless essential. අත්‍යවශ්‍ය නොවේ නම්. ඒ වගේම මේකේ තව දෙයක් කියන්න තියෙනවා. මෙතන need not යොදාගෙන තියෙන්නේ helping verb එකක්. එහෙම නැත්නම් උපකාරක ක්‍රියාපදයක් ලෙස. මේක ප්‍රධාන ක්‍රියාවක් සේ යෙදුණා නම් don't need කියලයි මෙතන යෙදෙන්නේ. You don't need to call me කියලයි මේක පාවිච්චි කරන්න සිද්ධ වෙන්නේ. ඉතින් need කියන ක්‍රියාපදය ප්‍රධාන ක්‍රියාපදයක් සේම උපකාරක ක්‍රියාපදයක් සේත් භාවිතා කරන්න පුළුවන් කියලා මම මීට කලින් වීඩියෝ එකක් කරලා channel එකේ දාලා තියෙනවා. කාට හරි මේ වීඩියෝ එක හොයාගන්න බැරි නම් comment section එකේ දාන්න ඒ වීඩියෝවට අදාළ link එක මම ඔයාලට share කරන්නම්. You need not call me unless essential. ඔයා මට කතා කරන්න අවශ්‍ය නැහැ අත්‍යවශ්‍ය නොවේ නම්. ඔයා මට අඬ ගහන්න අවශ්‍ය නැහැ අත්‍යවශ්‍ය නොවේ නම්. You need not go to work these days. ඔයා මේ දවස්වල වැඩට යන්න අවශ්‍ය නැහැ unless essential. අත්‍යවශ්‍ය නැත්නම්. We should not wait and see here unless essential. අත්‍යවශ්‍ය නැත්නම් අපි මෙතන ඉඳලා බලාගෙන ඉඳලා වැඩක් නැහැ. You don't buy it unless essential. ඔයා ඒක මිලට ගන්න එපා unless essential. අත්‍යවශ්‍ය නැත්නම්. I'll sell it off unless essential. අත්‍යවශ්‍ය නැත්නම් මං ඒක කීයකට හරි දීලා දානවා. sell off කියන්නේ ලාභයක් බලාපොරොත්තුෙන් යම් භාණ්ඩයක් විකුණනවා කියන එක නෙවෙයි. ඔය කීයකට හරි දීලා දාන එකට තමයි කියන්නේ sell off කියලා. පාඩු පිට විකුණනවා. I'll sell it off. මෙතන it කියන සර්වනාමය නිසා මේ phrasal verb එක දෙකට කැඩෙන්න ඕනේ. ඒත් එක්කම it එක මැදටයි යෙදෙන්න ඕනේ. මෙසේ වෙන්නේ pronoun එකක් භාවිතා කරන විට. මේවා සම්බන්ධව මම මීට කලින් channel එකේදී කතා කරලා තියෙනවා. I'll sell it off unless essential. මම ඒක කීයකට හරි විකුණලා දාන්නම් අත්‍යවශ්‍ය නැත්නම්. We can talk about it later. We can talk about it later. අපිට ඒ ගැන කතා කරන්න පුළුවන් පස්සේ. Unless essential. අත්‍යවශ්‍ය නැත්නම්. අත්‍යවශ්‍ය නැත්නම් අපිට ඒ ගැන පස්සේ කතා කරන්න පුළුවන්. We can talk about it later unless essential. Let him go unless essential. ඔහුට යන්න දෙන්න. Let him go unless essential. අත්‍යවශ්‍ය නොවේ නම්. අත්‍යවශ්‍ය නැත්නම් එයාට යන්න දෙන්න. Let him go unless essential. You don't need to stay awake unless essential. ඔයා ඇහැරලා ඉන්න අවශ්‍ය නැහැ අත්‍යවශ්‍ය නැත්නම්. You don't need to stay awake unless essential. අත්‍යවශ්‍ය නැත්නම් ඔයා ඇහැරලා ඉන්න ඕනේ නෑ. අන්න මෙතනදි මම need භාවිතා කරලා තියෙන්නේ ප්‍රධාන ක්‍රියාපදයක් ලෙස. You don't need to stay. අපිට මේක උපකාරක ක්‍රියාපදයක් සේ භාවිතා කරන්න පුළුවන් කියලා මම කලින් කිව්වනේ. එතකොට ඒක ලියන්නේ you don't need වෙනුවට you need not ඒ වගේම to ඉවත් කරනවා. You need not stay awake unless essential.
ඉතින් මම මුලින් සඳහන් කළා වගේ ඒ පාඩම සම්බන්ධව අදාළ වීඩියෝ නරඹන්න බැරි වුණා නම් ඔයා ඉල්ලීමක් කළොත් ඒ වීඩියෝ එක ඉල්ලලා මට ලින්ක් එක ෂෙයා කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට එදිනෙදා කතා බහ ලස්සන කරගන්නට මේ ඉගෙන ගන්න දේවල් ඔයා එකතු කරගෙන ඔයාගෙම කියලා වාක්‍ය නිර්මාණය කරන්න. ඒත් එක්කම ඔයා වගේ නේවාසික පුහුණු කඳවුරු ඔන්ලයින් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න කැමැත්තක් දක්වන කෙනෙක් නම් මෙන්න මේකට සවන් දෙන්නත් අමතක කරන්න එපා. ළමයින්ට සහ වැඩිහිටියන්ට ව්‍යාකරණානුකූලව ඉංග්‍රීසි කතා කිරීම පුහුණුව කරනවා ඔන්ලයින් ක්ලාසස් ලෙස. එක කණ්ඩායමකට බඳු උගන්වන්නේ සිසුන් 10 දෙනෙක් පමණයි. මාසෙකට පැය 8ක් උගන්වනවා. මාසික ගාස්තුව ළමයින්ට නම් රුපියල් 2000ක් විතරයි. වැඩිහිටියන්ට රුපියල් 3000ක් විතරයි. දැන් මේක බැලු බැලමට ලොකු මුදලක් වගේ පේනවා. ඔයාම කල්පනා කරලා බලන්න කණ්ඩායමකට ඉන්නේ 10 දෙනෙක් පමණයි. එතකොට විතරයි පුහුණු වෙන්න අවස්ථාව තියෙන්නේ. පුහුණු වුණොත් විතරයි ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ. කණ්ඩායමකට එකතු වෙන්න අපහසු නම් ඒ සඳහා වෙලාවක් නැත්නම් Tamanට පහසු වෙලාවක් සූදානම් කරගන්න පුළුවන් මාත් එක්ක කතා කරගෙන. මාසෙකට පැය 6ක් ප්‍රැක්ටිස් කරනවා රුපියල් 10000ක් පමණයි පන්ති ගාස්තුව වෙන්නේ. මීට කලින් කතා කරේ අපි ඔන්ලයින් ක්ලාසස් ගැන. දැන් අපි කතා කරන්නේ නේවාසික කණ්ඩායම් පන්ති ගැන. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව උසස් පෙළ විභාගයෙන් පසුව එහෙමත් නැත්නම් වැඩිහිටියන්ට මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒත් එක කණ්ඩායමකට බඳු උගන්නේ 10 දෙනෙක් විතරයි. මේකයි විශේෂත්වය. කණ්ඩායමේ පිරිස අඩු වෙනකොට ඔයාට පුහුණු වෙන්න ලැබෙන පැය ගණන අවස්ථාව වැඩි. එහෙමනම් ඔබට නියත වශයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේ පන්තියේ විශේෂතා ගොඩක් තියෙනවා. ව්‍යාකරණ සමග කතා පුහුණුව දවසකට පැය 10ක්ම සිදු කරනවා. එහෙනම් හිතා ගන්න පුළුවන් නේද කොයිතරම් ප්‍රමාණයක් පුහුණු වෙන්න ඔබට අවස්ථාව දීලා තියෙනවද කියලා. ආහාර පාන සමග නවාතැන් පහසුකම් සපයනවා. සම්පූර්ණ පාඨමාලා ගාස්තුව රුපියල් 75000ක් පමණයි. මේ ගාස්තුව කියනකොට මේක ලොකු මුදලක් විදියට ඔයාට පේනවා. නමුත් අතිශයින්ම ප්‍රායෝගික වෙන්න. යථාර්ථයේ තේරුම් ගන්න. 75000 බෙදලා බලන්න දින 45යි. දිනකට ඔබ වැය කරන්නේ 1666ක් පමණයි. කන්න බොන්න අවස්ථාව ලැබෙනවා. ඉනුම් හිටුම් ලැබෙනවා. දවසකට පැය 10ක් ඉංග්‍රීසි කතා කරන්න පුහුණු කරනවා. දැන්වත් ඔබ ප්‍රඥාව අවදි කරගත යුතුයි. දැන්වත් ඔබ යථාර්ථයේ තේරුම් ගත යුතුයි. එහෙමනම් ඔයාගේ සැබෑ උවමනාව සැබෑ කැමැත්ත ඉංග්‍රීසි කතා කරන්න නම් ඔබ නියත වශයෙන්ම ඉංග්‍රීසි කතාව පුහුණු විය යුතුයි. ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි නම් වරද තියෙන්නේ ඔයාගේ අතේමයි. ඔයා හරි දේ හරි විදිහට තෝරගන්න දන්නේ නැතිකම නිසායි. මේක කිව්වට අමනාප වෙන්න එපා. නමුත් මේක නෙමෙයිද සත්‍ය. ඔබ ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔබට සුදුසුම පන්තියකට සහභාගී වෙන්න තරම් ඔබ ප්‍රඥාවන්ත විය යුතුයි. ඔයා මගේ පන්තියට සහභාගී වෙන්න අවශ්‍ය නැහැ. මොන පන්තියට සහභාගී වුණත් හොඳ ගුරුවරයෙකු යත්තේ කුඩා කණ්ඩායම් පන්තියකට සහභාගී වුණොත් ඔබට පුහුණු වෙන්න අවස්ථාව වැඩියෙන් ලැබෙනවා නම් ඔයාට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේක තමයි පරම සත්‍යය. ඔබ එකඟ නම් මා සමග ඔයා මේ වීඩියෝව ඔයාගේ හිත මිතුරන් අතරේ ෂෙයා කරන්න. ඔයා ඊළඟ කණ්ඩායමට එකතු වෙන්න කැමති නම් අපිත් එක්ක 071 011 22 62ට දැන්ම WhatsApp පණිවිඩයක් යොමු කරන්න.